සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් ඔයාලා එක්ක වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන ඔයාට රුපියල් 240කට තියෙන කෝල් පැකේජ් එකක් ගැන. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මේ 240කට තියෙන කෝල් පැකේජ් එක මොකද්ද කියලා. ඉතින් ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මේ පැකේජ් එක වළංගු වෙන්නේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන අයට විතරයි. ඉතින් යාළුවනේ මෙන්න මේ රුපියල් 240ට තියෙන කෝල් පැකේජ් එක ගැන කට්ටිය වැඩිය දන්නේ නෑ. මොකද මයි ඩයලොග් ඇප් එකෙන් තමයි මේ පැකේජ් එක අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ රුපියල් 240 පැකේජ් එකෙන් අපිට මිනිත්තු 400ක් කතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති රුපියල් 198ට තියෙන පැකේජ් එකෙන් මිනිත්තු 250ක් කතා කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ 240 පැකේජ් එකෙන් අපිට මිනිත්තු 400ක් කතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පැකේජ් එක දවස් 30ක් වළංගු වෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ අද මේ පැකේජ් එක ඔයා ඇක්ටිවේට් කරගත්තා නම් අද ඉඳන් දවස් 30ක් යනකම් මේ පැකේජ් එක ඔයාගේ ෆෝන් එකේ තියෙනවා, කල්ලිකුත් වෙන්නේ නෑ, මොකුත් වෙන්නේ නෑ. හැබැයි දවස් 30ක් ගියාට පස්සේ මේ පැකේජ් එක ඔයාගේ ෆෝන් එකේ එක්ස්පයර් වෙනවා. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි මේ පැකේජ් එකෙන් ඔයාට D2D D2A voice මිනිත්තු 400ක්. ඒ කියන්නේ ඕනම ජාලයකට ඔයාට මිනිත්තු 400ක් කතා කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මිනිත්තු 400ක් කියන්නේ ඇත්තටම ලොකු ප්‍රමාණයක්. ඉතින් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් යාළුවනේ මං හිතනවා මේ වීඩියෝ එක අද ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එකේ මේ පැකේජ් එක ඔයාලට හරියන්නේ නැත්නම් තවත් පැකේජ් කිහිපයක් ගැනම වීඩියෝ මගේ channel එකේ මං අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් අන්න ඒ වීඩියෝ බලලා ඔයාලට පුළුවන් හොඳ පැකේජ් එකක් තෝරගන්න. ඉතින් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.